අයිබෝන් හැමෝටම සුබ දවසක්. අද අපි කතා කරන්න යන්නේ මගේ අලුත්ම PC bill එක සම්බන්ධව. ඉතින් Amila YouTube channel එකේ ඉන්න අය ටිකක් වෙනස් වීඩියෝ එකක් වෙයි. මොකද මීට කලින් අපි මේ වගේ වීඩියෝ සම්බන්ධව කතා කරලා නැහැ මේ channel එකේ. ඉතින් මගේ එදිනෙදා වීඩියෝ එඩිටිං වැඩ කටයුතු ඒ වගේම තමයි මගේ එදිනෙදා මේ ඔෆිස් වැඩ කටයුතු එක්ක මම හිතුවා අලුත් PC bill එකකට යන්න කියලා අප්ග්‍රේඩ් එකක් විදියට මම සිලෙක්ට් කරගත්ත කම්පොනන්ට්ස් එකක් ඒකත් එක්ක මේ bill එක කොහොමද සිද්ධ වෙන්නේ කියලා තමයි අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. එහෙමනම් අපි ඉක්මනටම යමු මොනවද මම මෙන්න මේකට සිලෙක්ට් කරගෙන තියෙන කම්පොනන්ට්ස් ටික කියලා බලන්න. ඉතින් මේකේ මේන් කම්පොනන්ට් එක විදිහට මම සිලෙක්ට් කරගෙන තියෙන්නේ මෙන්න මේ Intel Core i7 12700 කියන මෙන්න මේ CPU එක. ඉතින් මේකෙදි වීඩියෝ එඩිටිං වැඩ කටයුතු ඒ වගේම තමයි ඔෆිස් වැඩ කටයුතු වලදී මෙන්න මේ CPU එක මට සෑහෙන ප්‍රමාණවත් කියලා හිතපු නිසා තමයි මම මේක සිලෙක්ට් කරේ. ඉතින් මෙතෙන්දී ආවා මට ප්‍රධානම ප්‍රශ්නයක්. එකක් තමයි මම AMD එකකට යනවද එහෙම නැත්නම් Intel එකකට යනවද කියන එක. ඉතින් මම මේ වෙද්දී Intel user කෙනෙක්. ඒ කියන්නේ Intel පාවිච්චි කරන කෙනෙක් විදියට මම AMD එකකට ගියේ නැතුව මම Intel වලටම යන්න තීරණය කරා. ඒකත් එක්ක මෙන්න මේ CPU එක මම සිලෙක්ට් කරගත්තා. ඉතින් මෙතෙන්දී අපිට දැනට 14 gen වෙනකන් ගන්න පුළුවන්. හැබැයි මේක මම ටික කාලයකට කලින් ගත්ත CPU එකක් නිසා ඒ දවස්වල මම මේක සිලෙක්ට් කරගත්තේ 12700 කියන මෙන්න මේ CPU එක. මේකෙදි total cores 12ක් තියෙනවා. performance cores 8ක් ඒ වගේම efficiency cores 4ක් එක්ක ඒ වගේම logical processors 20ක්. එහෙම නැත්නම් අපි කියනවා threads 20ක් තියෙනවා මෙන්න මේකෙදි. ඉතින් මෙන්න මේ CPU එක මම සිලෙක්ට් කරගත්තා. ඒ වගේම තමයි මේකේ මගේ වීඩියෝ රෙන්ඩරින් වලට ඒ වගේම හැම දෙයකටම මෙන්න මේක ප්‍රමාණවත් කියලා හිතමු නිසා. මේකත් එක්ක මෙන්න මේ CPU socket එකට හරියන්න මම සිලෙක්ට් කරගත්තා මෙන්න මේ Asus Tuf මෙන්න මේ motherboard එක. Asus Tuf Gaming B660 Plus Wi-Fi DDR4 motherboard එකක් සිලෙක්ට් කරගත්තා. මොකද මේ වෙද්දි මං ගාව තියෙන RAM එකක් මට යූස් කරන්න අවශ්‍ය වුණා DDR4 වලින්. ඒකත් එක්ක මම මෙන්න මේ motherboard එක සිලෙක්ට් කරගත්තා. මොකද මම මෙතෙන්දී ලොකු 3D 4K වගේ රෙන්ඩරින් කරන්නේ නැහැ. ඒකත් එක්ක ලොකු ලෝඩ් එකක් මම යූස් කරන්නේ නැති නිසා මට මේක ප්‍රමාණවත් මගේ වැඩ කටයුතු වලදී. මොකද ඒකත් එක්ක ප්‍රයිස් එකත් මට දැරිය හැකි මුදලකට මෙන්න මේ motherboard එක ලබා ගන්න පුළුවන්. මේකත් එක්ක මම මෙන්න මේ motherboard එක select කරගත්තා. මේක Wi-Fi 6 තියෙනවා. ඒ වගේම inbuilt Wi-Fi තියෙනවා. මේ facilities ටික මට ප්‍රමාණවත්. right ඊට පස්සේ මම මේකේ graphic card එක විදිහට තෝරගත්තේ මෙන්න මේ MSI brand එකේ මෙන්න මේ GeForce RTX 3060 GDDR6 12GB VRAM එකක් තියෙන මෙන්න මේ graphic card එක. මේකෙදී අපිට 192 memory bus එකක් එක්ක මේ 12GB VRAM එක video rendering වලට ඒ වගේම video preview බලද්දි මෙන්න මේක සෑහෙන ප්‍රමාණවත්. ඉතින් මේකේ pans දෙකක් තියෙනවා. මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මේ Ventus 2X කියන මෙන්න මේ graphic card එක තමයි මේකේ graphic card එක විදිහට මම use කරන්නේ. ඊට පස්සේ මේකේ මම RAM එක විදිහට use කරන්නේ 32GB kit එකක්. G-Skill brand එකෙන් G-Skill Tridents RGB කියන මෙන්න මේ 32GB RAM kit එක. මේකත් 3600 MHz වලින් තමයි මම use කරන්නේ. මෙතෙන්දී අපිට options කිහිපයක් තියෙනවා. PC එක හදන කෙනාගේ අවශ්‍යතාවය අනුව memory එකක් select කරගෙන එතෙන්දී අපිට අවශ්‍ය වෙන්නේ 32GB කියලා කියන්නකො. එතකොට අපිට 32GB එක select කරගන්න පුළුවන් ක්‍රම දෙකක් තියෙනවා. එකක් තමයි අපිට 8GB 4කට යන්න පුළුවන්. ඒ කියන්නේ 16GB kit දෙකකට එහෙම නැත්නම් 32GB single kit එකකට යන්න පුළුවන්. හැබැයි 16GB දෙකකට යන එක ගොඩාක්ම වාසි. මොකද මොනවා හරි හේතුවක් නිසා ඒක RAM එකක් තමයි ගොඩක් වෙලාවට fault වෙන්නේ. ඒකත් එක්ක warranty replacement එකකට යවුවොත් අපිට RAMs 3ක් ඉතුරු වෙනවා machine එකේ. ඒකත් එක්ක වැඩ කටයුතු අපිට limit කරගන්න අවශ්‍ය නැහැ. සාමාන්‍ය විදිහට කරගෙන යන්න පුළුවන්. නමුත් මෙතෙන්දී එක RAM එකක් ලෙඩ වුණොත් අපිට සිද්ධ වෙනවා 16GB වෙනකන් අඩු කරගන්න. එතකොට ඔන්න අපි වැඩ කරද්දි පුංචි ගැටලු ටිකක් එනවා. ඉතින් ඒක Tamanට කැමති විදිහට select කරගන්න පුළුවන්. ඉතින් market එකේ තියෙන availability එකත් එක්ක ඒ වගේම මම 3600 select කරගන්න අවශ්‍යයි කියලා හිතුවා. ඒකත් එක්ක මම මෙන්න මේ G-Skill Tridents RGB කියන මෙන්න මේ 32GB kit එක select කරගත්තා. right ඊට පස්සේ මේකේ මම boot drive එක විදිහට select කරගත්තේ Kingston brand එකේ NV2 PCI Express 4 support කරන මෙන්න මේ 1TB NVMe SSD එක තමයි මේකේ boot drive එක විදිහට මම select කරගත්තේ. ඉතින් මේකේ 1TB storage එකක් තියෙනවා. ඒ වගේම තමයි මේ වෙද්දි මම දැනට පාවිච්චි කරන 2TB desktop hard disk දෙකක්. ඉතින් ඒ දෙකත් මම use කරනවා මගේ storage විදිහට. right ඊට පස්සේ මෙන්න මේ CPU එක cool කරන්න මම use කරනවා මෙන්න මේ cool එක
මේක අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ Cooler Master brand එකේ Master Liquid ML240 version 2 RGB කියන මෙන්න මේ cooler එක. ඉතින් මේකෙදි මට options දෙකක් තිබ්බා. එකක් තමයි 360 එකකට යනවද එහෙම නැත්නම් මෙන්න මේ 240 එකට යනවද කියන එක. 360 එක මාකට් එකේ ගන්න තිබ්බේ නැති නිසා තමයි මම මෙන්න මේ 240 එකට ගියේ. නමුත් මේක සෑහෙන ප්‍රමාණවත් මගේ මේ CPU එකේ තියෙන වැඩ කටයුතුත් එක්ක cool කරගන්න. ඒ වගේම තමයි මගේ personal choice එකක් තමයි මේ Cooler Master කියන brand එක. මොකද මම මේකේ casing එක විදිහට use කරන්නේත් Cooler Master casing එක. ඉතින් ඒකත් එක්ක මම හිතුවා මේ Cooler Master කියන brand එකට යන්න. ගොඩක් හොඳ ගොඩක් quality brand එකක් තමයි මේ Cooler Master කියලා කියන්නේ. ඒ වගේම තමයි මේකේ මෙතනදි 3rd gen dual chamber pump එකක් තියෙනවා මෙන්න මේකෙදි අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි අපි radiator එකේදී මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් surface area එක පොඩ්ඩක් වැඩි කරලා තියෙනවා සාමාන්‍ය cooler එකකට වඩා. ඒකත් එක්ක මම මෙන්න මේ cooler එක select කරගත්ත මගේ CPU එක cool කරගන්න. ඉතින් මේ ඔක්කොම power up කරන්න මම select කරගත්තා මේකට 650 watt power supply එකක්. ඒකත් ROG brand එකෙන් select කරගත්තා. එහෙම නැත්නම් ROG Strix මෙන්න මේ 650 watt gaming power supply එක. ඉතින් මේක ඇවිල්ලා 80+ gold certified power supply එකක්. ඒ වගේම තමයි මේකෙදි මේ තියෙන premium features නිසා තමයි මම මේක select කරගත්තේ. මෙතෙන්දී අපිට Corsair එකකටත් යන්න පුළුවන්. Corsair එකේ 650 watt modular power supply එක අපිට ගන්න තිබ්බේ නැහැ. ඒකත් එක්ක තමයි මම මේක select කරගත්තේ. ඉතින් ඒ වගේම තමයි මේකේ තියෙන heat sinks, ඒ වගේ MOSFETs මේවා සාමාන්‍ය premium quality එකෙන් තියෙනවා. ඒකත් එක්ක මේක ඇවිල්ලා fully modular power supply එකක්. මම මෙන්න මේක select කරගත්තා. මගේ මෙන්න මේ ඔක්කොම power up කරන්න. හරි ඊට පස්සේ අපි මේක කේසින් එක විදිහට select කරගත්ත ටිකක් ලොකු කේසින් එකක්. ඒකත් මම කලින් කිව්ව Cooler Master brand එකෙන් තමයි select කරගත්තේ. Cooler Master case H500p mesh ARGB කියන මෙන්න මේ cooler එක select කරගත්තා. ඉතින් මේක ඇවිල්ලා මාර ලස්සන design එකක් තියෙන මේ කේසින් එකක්. ඒ වගේම තමයි සෑහෙන හොඳ air flow එකක් අපිට බලා ගන්න පුළුවන් මේ තියෙන ඇතුලේ තියෙන components වල. ඒ වගේම සෑහෙන හොඳ ඉඩක් තියෙනවා මෙන්න මේ කේසින් එක ඇතුලේ. මේකෙදි අපිට බලා ගන්න පුළුවන් ඉස්සරහින් 200mm fans දෙකක් අපිට එනවා මේකත් එක්ක. ඒ වගේම තමයි rear එකෙන් අපිට exhaust විදියට 140mm fan එකක් බලා ගන්න පුළුවන්. හැබැයි මේකේ RGB නැහැ. ඉතින් මේකත් එක්ක සෑහෙන හොඳ air flow එකක් මෙන්න මේ කේසින් එක ඇතුලේ තියෙනවා. ඉතින් ඒකත් එක්ක තමයි මම මෙන්න මේ කේසින් එක select කරගත්තේ. ඒ වගේම තමයි මම අර කිව්ව මගේ personal choice එකක් තමයි මෙන්න මේ Cooler Master කියන brand එක. ඉතින් සෑහෙන quality brand එකක් මේ Cooler Master කියන්නේ. මෙන්න මේ case එක තමයි මම මේකේ කේසින් එක විදියට select කරගත්තේ. ඒ වගේම තමයි මේකේ wires ටික neat කරගන්න අවශ්‍ය නැහැ. මෙන්න මේ Velcro ties ටිකක් මම ගෙන්න ගත්තා. ඉතින් මේක use කරන්න පුළුවන් අපිට ලස්සනට wires ටික ලස්සන neat එකේ තියාගන්න. ඉතින් අපි බලමු කොහොමද මෙන්න මේ build එක සිද්ධ වෙන්නේ කියලා.
ඉතින් මොකද හිතන්නේ මේ බිල්ඩ් එක සම්බන්ධව? ඔයාගේ තියෙන වටිනා අදහස අමතක කරන්න නැතුව පහලින් කමෙන්ට් එකක් විදිහට එකතු කරගෙන යන්න. ඒ වගේම තමයි මේ වගේ වීඩියෝස් ඉදිරියටත් බලන්න අපිව subscribe කරගෙන යන්න. subscribe කරලා නැත්නම් ඒ වගේම වීඩියෝ එක තවත් යාළුවන්ට share කරන්න පුළුවන් ඔයාලට support එකක් විදිහට. එහෙමනම් ගිහිල්ලා එන්නම් මේ වගේ වීඩියෝ එකක් අරගෙන තවත් දවසකින් හම්බෙමු. ඒත් එක් ඔයාලට සුපර් දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.